සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරන සියලු දෙනාටම උදේ 5:55ට කොළඹ කොටුව දුම්රිය ස්ථානයෙන් ආරම්භ වෙච්ච මගේ දුම්රිය ගමන
කොළඹ කොටුවේ ඉඳලා බදුල්ල දක්වා හරියටම හවස 5යි 10ට අවසන් වුණා. ඉතින් දැන් ඔයාලට මම ලස්සන වීඩියෝ ටිකක් දැම්ම ඔයාලා බලන්න නැත්නම් ඒවා. ඉතින් ජීවිතේට යන්න ඕනි ගමනක් ලස්සන තැන් තියෙනවා. බොහොම ලස්සන තැන් තියෙනවා මේ කෝච්චි බලන්න. අනිවාර්යෙන් ඔයාලා යන්න. ඉතින් මම දැන් මේ ගමන නිමා කළා. ආයෙමත් සුපුරුදු පරිදි රාත්‍රී 6යි හවස 6යි 5ට දින තැපැල් දුම්රියේ නැවතත් කොළඹ කොටුව බලා ගමන ආරම්භ කරන්න සූදානම. හරි මහන්සි උදේ ඉඳලා ඇවිල්ලා. ඉතින් නිින්දක් දාගෙන මම යනවා. ඉතින් මගේ ආලි රසිකයන්ට ජීවිතේට වටිනා ගමනක් වෙයි කියලා මම මේ ගමන හිතනවා. ඔයාලා හැමෝටම සම්මා සම්බුදු සරණයි.